කොහොමද යාළුවෝ ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන්. තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට අද කියලා දෙන්න ඇවිල්ලා තියෙන්නේ සුපිරි app එක අලුතෙන් ආපු සුපිරි update එකක්. يعني ඉතින් ඔයගොල්ලෝ දන්නද මේ වෙදිත් clip claps කියන app එක ගැන මම කලින් review එකක් කරලා තියෙනවා app එක ගැන. ඉතින් ඒක වීඩියෝ එක බලලා නැත්නම් දැන් ඔයාලා උඩින් පේන ඇති වීඩියෝ එක දැම්ම බලන්න ගිහිල්ලා idea එකක් ගන්න කොහොමද වැඩේ කරන්න කියලා. ඉතින් ඒත් එක මෙතන තියෙනවා clip claps කියන app එකට අපි කතා නොකර ඉක්මනටම යමු. මෙහෙම ගියන් පස්සේ open වෙනවා. ඉතින් open වුණාන් පස්සේ ඔයගොල්ලන්ට මෙතන rewards කියන එක ඔබන්න. ඉතින් කලින් කිය මගේ තමයි ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් නම් මේ $870. ඉතින් ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාම සාමාන්‍යයෙන් උඩ තියෙනවා my clip clap coins අනිත් එක cash out කියලා. clap coins කියන එකේ බොහොම ඕගොල්ලන්ට දැන් එකතු කරලා තියෙන clap coin ප්‍රමාණය එක cash exchange කරනවා නම් කොහොමද කියලා වැටෙනවා. එහා පැත්තේ තියෙනවා cash out කියලා එකක්. ඉතින් මේ cash out එකේදී ඕගොල්ලන්ට පේනවා ඇති එක පැත්තක PayPal කියලා තියෙනවා අනිත් එකේ එහා පැත්තේ තියෙනවා prepaid refill කියලා. ඉතින් ඕනම කෙනෙක්ට ෆෝන් එකක් තිබ්බට ඕනම කෙනෙක්ට PayPal account එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඒ හේතුව හින්දා මේගොල්ලෝ prepaid refill එකක් අපිට දීලා තියෙනවා. ඉතින් මේක ෆෝන් නම්බර් එක ගහන්න තියෙන්නේ. මෙතන තියෙන මේ confirm කියන එක අපි ක්ලික් කරන්න ඕන. ඒ ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලන්ට දැනට පේනවා ඉතින් මෙතන තියෙනවා $10ක prepaid refill එකක් ගන්න සිස්ටම් එකක් දීලා තිනවා. මගේ ඇත්තටම $10ක් නෑ. මෙතන $870 තියෙන්නේ. මොකද මම මේකට ඇත්තටම දවසකට වැඩි ලොකු කාලයක් වැය කරන්නේ නෑ මේකට. ඇත්තටම කියනවා නම් දවසටම විනාඩි 10ක් වගේ යූස් කළා තමයි මේ $870ට එන්නේ. මොකද මම මාසයක් විතරම ඇප් එක ගොඩක්ම යූස් කරේ නෑ. අතහැරලා තිබ්බේ. ඉතින් එහෙමත් කළා මාස පොඩි කාලෙකින් තමයි මේක මෙහෙම හොයාගත්තේ. ඉතින් ඇත්තටම මේ බල 1840ක රීලෝඩ් එක. ඒ රීලෝඩ් එක අරන් ඇල්ලා ඔයගොල්ලෝ ඩයලොග් යූසර් කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් easy cash හරහා සල්ලි ටික අතරම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් පරක්කු කරන්න එපා. ඉක්මනටම දාගන්න app එක download කරගන්න. ඉතින් කලින් විස්තරම තමයි තියෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට ස්පින් බලා ගන්න පුළුවන් වෙනවා. මේ වගේ chest තියෙනවා. chest open කරලා ඔයගොල්ලන්ට සල්ලි ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් එහෙම තමයි අමතක කරන්න මෙතන redeem කියලා එකක් තියෙනවා. මේ redeem එකට කලින් එකේ නම් තිබ්බේ ඒගොල්ලන්ගේ මෙතන කෝඩ් 8ක එකක්. දැන් එකේ කෝඩ් 10ක් වෙලා තියෙනවා. ඉතින් මම එවන්නම් අලුත්ම link එක. ඒ පල්ලෙහා link එකේ තියෙනවා ක්ලික් කරන්න. පල්ලෙහා මෙතන ගහනවා කෝඩ් එකත් උගන්න දැන් පේනවා. ඉතින් මම පල්ලෙහානොත් මොකටද දාන්න. ඒක අනිවාර්යෙන් use කරන්න. ඒක use කරලා ඔයගොල්ලන්ට $1ක බෝනස් එකක් ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම වැඩේ කරන්න app එක download කරගන්න රුපියල් 1840ක් අමතක කරන්න එපා. යාළුවන්ටත් දැනගන්න අනිවාර්යෙන් share කරන්න, comment එකක් දාන්න පල්ලෙහෙන් තව මොනවද channel එකට එන්න ඕන කියලා. ඉතින් ඒවත් එක්ක මම අනිවාර්යෙන්ම ඉස්සරහට යනවා. like කරලා share කරලා comment එකක් දාන්න.